අවසරයි ඉතින් සමුගන්න නුඹ කෙරෙන් මට කාරණා නෑ කිසිත් ඉන්න නුඹ ළඟ. සෑම දේම අන්තිමේදී වැරදිකරු මම. ඒ තමයි ආදරෙන් නුඹ දුන්නු තිළිණය. ඉක්මනින් හිත හදන් වැරදි නිවැරදි කරන් නුඹ වෙතට එනවා මං තව ශක්තිමත් ලෙසින්. ඉක්මනින් හිත හදන් වැරදි නිවැරදි කරන් නුඹ වෙතට එනවා මං තව ශක්තිමත් ලෙසින්.